සාදරයෙන් පිළිගන්නවා SLES MSO IQ Tricks වලට. ඉතින් මේ ගෙවෙන්නේ 2020 අවසාන දින කිහිපය. 2020 වර්ෂය අවසන් කරන්න මම තෝරගත්තා ඔයාලට ගොඩක් වරදින සහ ගොඩක් දෙනා පටල ගන්න IQ පාඩම. ඒ ත්‍රිකෝණ ගණන් කිරීම. ඉතින් මේ පාඩම රජයේ රැකියාවක් සඳහා විභාගයකට මුහුණ දෙන ඔයාලට වගේම පහේ ශිෂ්‍යත්වය සහ සාමාන්‍ය පොදු පරීක්ෂණය ලියන ඔයාලටත් වැදගත් වේවි. එහෙනම් අපිව subscribe කරලා අවසාන වෙනකන් රැඳී ඉන්න. පටල ගන්නේ නැතුව ත්‍රිකෝණ ගණන් කරන්න. ත්‍රිකෝණය කියන්නේ මුල තුනක් සහ පාද තුනක් සහිත හැඩතලයකට. ඉතින් අපි මේ ත්‍රිකෝණ ගණන් වල මුලින්ම තෝරගන්නේ මෙන්න මේ වර්ගයේ ගණිත ගැටලු. ඉතින් මම මේක type 1 කියලා නම් කරගන්නම්. මෙතන ඔයාලට පේනවා රූප 6ක්. ඒකේ සරලම තැන ඉඳලා විභාගයට එන අමාරුම ප්‍රශ්නේ දක්වා තියෙනවා. අපි එකින් එකට බලමු. පළවෙනි රූපය මේ ත්‍රිකෝණය. ඉතින් අපිට මේකේ තියෙන ත්‍රිකෝණ ගණන අහුවහම අනිවාර්යයෙන්ම කියන්න පුළුවන් එකක් කියලා. සරලයි. අපි යමු දෙවෙනි රූපයට. මේ රූපයේ ත්‍රිකෝණ කීයක් තියෙනවද? තප්පර දෙකක් අරගෙන උත්සාහ කරලා බලන්නකෝ. මේකටත් පිළිතුර ඔයාලට පහසුවෙන් දෙන්න පුළුවන්. ඒ තුනක් විදියට. කොහොමද තුනක් එන්නේ? 1 2 සහ සම්පූර්ණ ත්‍රිකෝණය 3 ලෙස. අපි මේ විදියට මේක ඇතුලේ අංකණය කරගන්නවා. 1 සහ 2 ලෙස. ඔයාලට පේනවා 1යි 2යි එකතු කරාමත් පිළිතුර 3යි. අපි ත්‍රිකෝණ ගණන් කරාමත් පිළිතුර 3යි. ඒ රටාව මතක තියාගෙන අපි ඊළඟ රූපයට යමු. ඊළඟ රූපෙත් අපි මේ විදියට අංකණය කරගමු. 1 2 3. අපි මේකේ ත්‍රිකෝණ ගණන් කරලා බලමු. ඇතුලේ තියෙන ත්‍රිකෝණ 3ත් මේ ආකාරයට ත්‍රිකෝණ 2 2 ත්‍රිකෝණ 2කුත්. සම්පූර්ණ ත්‍රිකෝණ ගණන 5යි. ඊළඟට ABC ලඝු ත්‍රිකෝණයත් මේට ගණන් ගන්න ඕන. එතකොට සම්පූර්ණ ත්‍රිකෝණ ගණන ත්‍රිකෝණ 6යි. අපි අර කලින් කතා කරපු විදියට මේක එකතු කරලා බලමුද? 1 එකතු කිරීම 2 එකතු කිරීම 3. පිළිතුර 6යි. දැන් ඔයාලට රටාවක් අඳුර ගන්න පුළුවන්. ඒ ඇතුළට අංකණය කරලා ඒ අංක ටික එකතු කරාම පිළිතුර ලැබෙන බව. එහෙනම් අපි ඊළඟ එක ඒ විදියට කරලා බලමු. අපි මෙහෙම අංකණය කරමු. 1 2 3 4. 1 ධන 2 ධන 3 ධන 4 පිළිතුර 10යි. ඉතින් මේ විදියට ඇතුළත ඕනෑම ත්‍රිකෝණ සංඛ්‍යාවක් තියෙන මේ හැඩේ ගණනක් ආවොත් ඔයාලට මේ විදියට පිළිතුර හොයාගන්න පුළුවන්. අපි යමු ඊළඟ රූපයට. මේක ටිකක් කලින්ට වඩා සංකීර්ණ කරලා තියෙනවා. අපි මේකේ පුරුදු විදියටම ABC රූපයේ අංකණය කරගමු. 1 2 3 4. ඉතින් අපි දන්නවා ABC රූපය ඇතුලේ තියෙන ත්‍රිකෝණ සංඛ්‍යාව 1 ධන 2 ධන 3 ධන 4 10 බව. ඒ වගේම අපිට AXY කියලා ත්‍රිකෝණයක් තියෙනවා. ඉතින් අපි පුරුදු විදියටම ඒ ත්‍රිකෝණෙත් අංකණය කරගමු. 1 2 3 4. ඉතින් ඔයාලා දන්නවා AXY ත්‍රිකෝණයේ එකතුව වෙන්නේ 10 බව. AXY ත්‍රිකෝණයේ 10ත් ABC ත්‍රිකෝණයේ 10ත් එකතු කරාම පිළිතුර වෙන්නේ ත්‍රිකෝණ 20යි. ඉතින් විභාගයට මේ වගේ සරල ගැටලු එන්නේ නැහැ. ටිකක් අමාරු කරලා තමයි එන්නේ. ඉතින් මේ වර්ගයේ තියෙන ටිකක් අපහසු ගැටලුවක් තමයි මේ. අපි නැවතත් පුරුදු විදියටම අංකණය කරගමු. 1 2 3 4 5 6. 1 ධන 2 ධන 3 ධන 4 ධන 5 ධන 6 21යි. ඒ කියන්නේ ABC ත්‍රිකෝණයේ අගය 21ක් බව. ඊළඟට AXY කියන ත්‍රිකෝණේ ත්‍රිකෝණ ගණන කීයද? 1යි 2යි. 1 ධන 2 ත්‍රිකෝණ 3යි. ඊළඟට AQR කියන ත්‍රිකෝණය. අපි ඒකත් සුපුරුදු විදියටම අංකණය කරමු. 1 2 3 4 5. 1 ධන 2 ධන 3 ධන 4 ධන 5 පිළිතුර 15යි. ඉතින් මේ තුන අපි නැවත එකතු කරමු. 21 ධන 15 ධන 3 පිළිතුර 39යි. ඉතින් මේ සම්පූර්ණ රූපයේ ත්‍රිකෝණ සංඛ්‍යාව 39ක් විදියට අපිට කියන්න පුළුවන්. ඕගොල්ලෝ මේ ගැටලුවට මේ ක්‍රමය දැනගෙන හිටියේ නැත්නම් IQ ප්‍රශ්න පත්‍රයේ පැය 1කින් විනාඩි 10ක් විතරම ඔයාට මේකේ ත්‍රිකෝණ ගණන් කරන්න පුළුවන්. අපි යමු ඊළඟ වර්ගයේ ත්‍රිකෝණ වලට. මම ඒක නම් කරගන්නවා type 2 කියලා. ඉතින් ඔයාලට මේ type 2 වලත් රූප 4ක් දක්නට ලැබෙනවා. මේක ඊටාම පහසුයි. පළවෙනි රූපේ අපි කලින් කිව්වා වගේම ත්‍රිකෝණ එකයි තියෙන්නේ. දෙවෙනි රූපේ ABC ලෙස එක ත්‍රිකෝණයකුත් AXY ලෙස තව ත්‍රිකෝණයකුත් තිබෙනවා. මේ නිසා සම්පූර්ණ ත්‍රිකෝණ සංඛ්‍යාව ත්‍රිකෝණ 2යි. ඊළඟ රූපය ABC ලෙස එක ත්‍රිකෝණයකුත් AXY ලෙස එක ත්‍රිකෝණයකුත් APQ ලෙස තව ත්‍රිකෝණයකුත් තිබෙනවා. මේ නිසා සම්පූර්ණ ත්‍රිකෝණ සංඛ්‍යාව 3යි. ඊළඟ රූපය ඒකත් ඉතාම පහසුයි. අපි දැන් දන්නවා ඇතුළත තියෙන තීරු ගණනට ත්‍රිකෝණ ගණන සමාන බව. 1 2 3 4.
ඒ කියන්නේ මේකේ ත්‍රිකෝණ ගණන 4යි. ඉතින් මේ ගණන් ඔයාලට ඉතාමත් පහසුවෙන් හදන්න පුළුවන්. ඊළඟට අපි බලන්නේ කලින් කියපු වර්ග දෙකම එකතු කරලා එන ප්‍රශ්න ගැන. ඉතින් මේ තියෙන්නේ type 3. පළවෙනි රූපය. අපි මේකේ type 1 විදියටම අංක කරගමු. 1 2 1 ධන 2 3යි. අපි දන්නවා මේ වගේ ඉරකින් වෙන් කරොත් මේ ත්‍රිකෝණය ඇතුලේ ත්‍රිකෝණ දෙකක් තියෙනවා. ඒ කියන්නේ ABC ත්‍රිකෝණය සහ AXY ත්‍රිකෝණය කියලා. ඉතින් අපි ABC ත්‍රිකෝණය 3 කියලා ගත්තනේ. AXY කියන ත්‍රිකෝණය 1 2 කියලා දාගන්නවා. එතකොට අපි දන්නවා AXY ත්‍රිකෝණයේ ත්‍රිකෝණ ගණන 3යි කියලා. එතකොට පිළිතුර වෙන්නේ ත්‍රිකෝණ 6යි. අපි යමු type 3 එකේ දෙවෙනි පින්තූරයට. මේකෙත් තනි ඉරකින් ත්‍රිකෝණ දෙකක් වෙන් කරලා තියෙනවා. AABC සහ AXY කියලා. අපි ABC ත්‍රිකෝණේ අංක කරගමු. 1 2 3. AXY ත්‍රිකෝණේ අංක කරගමු. 1 2 3. AXY ත්‍රිකෝණේ 1 ධන 2 ධන 3 පිළිතුර 6ක් ලෙසත් ABC ත්‍රිකෝණේ 1 ධන 2 ධන 3 පිළිතුර 6 ලෙසත් සම්පූර්ණ රූපේ ත්‍රිකෝණ 12ක් විදියට අපිට ගන්න පුළුවන්. මේ විදියටම අපි තුන්වෙනි රූපෙත් කරමු. මේකේ ත්‍රිකෝණ තුනක් ඔයාලට බැලු බැලමට පේනවා. ABC ත්‍රිකෝණයත්, AXY ත්‍රිකෝණයත්, AQR ත්‍රිකෝණයත්. ඒ වගේම මේක දිගාතට තීර තුනකට වෙන් කරලා තිබෙනවා. මේකත් අපි කලින් විදියටම අංක කරගමු. 1 2 3 1 2 3 1 2 3 කියලා. ඉතින් ABC ත්‍රිකෝණේ සම්පූර්ණ ත්‍රිකෝණ ගණන 6කුත්, AXY ත්‍රිකෝණේ සම්පූර්ණ ත්‍රිකෝණ ගණන 6කුත්, AQR ත්‍රිකෝණේ සම්පූර්ණ ත්‍රිකෝණ ගණන 6ක් ලෙසත් අපිට ගන්න පුළුවන්. ඉතින් 6 ධන 6 ධන 6 සම්පූර්ණ රූපයේ ත්‍රිකෝණ ගණන 18ක් විදියට අපිට ගන්න පුළුවන්. මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා. අපි යමු හතරවෙනි රූපයට. මේකත් ඉතාම පහසුයි. ඔයාලට මෙතන ත්‍රිකෝණ 5ක් දැක්වෙනවා. ඒ වගේම මේක තීරු 4කට වෙන් කරලා තිබෙනවා. අපි මේකත් කලින් විදිහටම අංකණය කරගමු. 1 2 3 4 1 2 3 4 1 2 3 4 ලෙස. ඊට පස්සේ අපි මේවා එකතු කරලා බලමු. 1 ධන 2 ධන 3 ධන 4 10යි. ඒ වගේ ත්‍රිකෝණ 5ක් මේ රූපේ තියෙනවා. ඉතින් 10 වැඩි කිරීම 5 සම්පූර්ණ රූපේ ත්‍රිකෝණ ගණන 50ක් ලෙස කියන්න පුළුවන්. අපි ඊළඟට යන්නේ මෙන්න මේ ආකාරයේ ගැටලු විසඳන්නේ කොහොමද කියලා බලන්න. මේ type 4 මේ වගේ ගැටලුවක් ආවහම ඔයාලට පේනවා මේ පළවෙනි රූපේ ත්‍රිකෝණ තියෙනවා 1යි 2යි 3යි 4යි. ත්‍රිකෝණයක් ඇතුලේ ත්‍රිකෝණ 4ක් තියෙනවා. ඉතින් මේ ත්‍රිකෝණ 4යි සම්පූර්ණ ABC ත්‍රිකෝණය එකතු කරාම මේ රූපේ ත්‍රිකෝණ 5ක් තියෙනවා. ඉතාමත් සරලයි. අපි ඊළඟ රූපයට යමු. අපි දන්නවා ABC ත්‍රිකෝණය ඇතුලේ ලොකු ත්‍රිකෝණ 4ක් තිබෙනවා කියලා. ඒ 4 අපි මෙහෙම ලියා ගන්නවා. ඊට පස්සේ XYZ ත්‍රිකෝණය ඇතුලේ තවත් ත්‍රිකෝණ 4ක් දැක්වෙනවා. අපි ඒකත් මේ විදියට ලියා ගන්නවා. ඉතින් අපි ඇතුළු ටික ගණන් කරලා ඉවරයි. ABC කියන සම්පූර්ණ ත්‍රිකෝණෙත් මේ කවුන්ට් එකට ඇතුළත් වෙන්න ඕන. ඒ නිසා සම්පූර්ණ රූපේ ත්‍රිකෝණ ගණන 9ක් කියලා අපිට හඳුන්වන්න පුළුවන්. අපි ඊළඟට බලමු මේ රූපය කොහොමද ත්‍රිකෝණ ගණන ගණන් කරන්නේ කියලා. ABC ලෙස එක ත්‍රිකෝණයක් තිබෙනවා. ඒ ත්‍රිකෝණය ඇතුලේ 1 2 3 4 ලෙස ලොකු ත්‍රිකෝණ 4ක් තිබෙනවා. ඉතින් අපි ඒක 4 කියලා ලියා ගන්නවා. ඒ වගේම XYZ කියන ත්‍රිකෝණේ ත්‍රිකෝණ 4ක් තිබෙනවා. එයත් මේ ආකාරයෙන් සඳහන් කර ගන්නවා. ඊළඟට PQR කියන ත්‍රිකෝණෙත් ත්‍රිකෝණ 4ක් තිබෙනවා. අපි ඒකත් මේ ආකාරයෙන් ලියනවා. ඉතින් මේ විදිහට අපිට ඇතුලේ ත්‍රිකෝණ ගණන් කරාට පස්සේ ABC කියන පිටත ත්‍රිකෝණෙත් ගණන් කරන්න වෙනවා. ඉතින් ඒකත් අපි මේ විදිහට ලියා ගන්නවා. එතකොට පිළිතුර වෙන්නේ 4 ධන 4 8යි 8 ධන 4 12යි 12 ධන 1 13ක් ලෙස. මේ සම්පූර්ණ රූපයේ තිබෙන ත්‍රිකෝණ ගණන 13යි. ඊළඟට අපි බලන්නේ type 5. මේ ත්‍රිකෝණවල ඇති ත්‍රිකෝණ සංඛ්‍යාව බලන්නේ කොහොමද? මේක දෙවිදියකට බලන්න පුළුවන්. අපි කලින් ඉගෙන ගත්තා මෙන්න මේ රේඛා තුන ඉවත් කරාම ඔයාලට පේනවා අපි type 4 එකේදී ඉගෙන ගත්ත ත්‍රිකෝණයක් තමයි මෙතන පේන්නේ. එතකොට මේ ඇතුලේ ත්‍රිකෝණ 4ක් තියෙනවා. ඒ වගේම පිටත ත්‍රිකෝණයත් එක්ක ත්‍රිකෝණ 5යි. මේ රේඛා තුන නැවත ස්ථාපනය කළොත් ඔයාලට පේනවා මේ හැම ත්‍රිකෝණයක්ම දෙකට බෙදෙන බව. එතකොට එතන පොඩි ත්‍රිකෝණ 1 2 3 4 5 6. එතකොට අපේ කලින් ත්‍රිකෝණ 5යි රේඛා තුනත් එක්ක ත්‍රිකෝණ 6යි. පිළිතුර ත්‍රිකෝණ 11යි. මේක හදන දෙවෙනි ක්‍රමය තමයි type 1 විදියට මුලින් බලන එක. ඒ කියන්නේ ABC ත්‍රිකෝණයේ ත්‍රිකෝණ 3ක් ලෙසත්, CDE ත්‍රිකෝණයේ ත්‍රිකෝණ 3ක් ලෙසත්, BEG ත්‍රිකෝණයේ ත්‍රිකෝණ 3ක් ලෙසත් ත්‍රිකෝණ 9ක් දැක්වෙනවා. ඊට අමතරව මැද තිබෙන BEC ත්‍රිකෝණයත් AGD කියන
සම්පූර්ණ ත්‍රිකෝණයත් එකතු කරාම පිළිතුර 11යි. මේ ක්‍රම දෙකටම ඔයාලට මේ ත්‍රිකෝණ ගැටලුව හොයන්න පුළුවන්. අපි බලමු ඊළඟ රූපය. ABC ත්‍රිකෝණේ ත්‍රිකෝණ තුනකුත්, CDE ත්‍රිකෝණේ ත්‍රිකෝණ තුනකුත්, BEF ත්‍රිකෝණේ ත්‍රිකෝණ තුනකුත් ලෙස ත්‍රිකෝණ 9ක් දැක්වෙනවා. ඊට අමතරව ඇතුළත ත්‍රිකෝණේ ත්‍රිකෝණ 5කුත්, විශාල ත්‍රිකෝණයත් එකතු කරාම 9 ධන 5 ධන 1 15ක් ලෙස ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ සම්පූර්ණ රූපේ ත්‍රිකෝණ සංඛ්‍යාව 15යි කියන එක. ඊළඟට අපි බලන්නේ type 6. type 6 එකේ ඔයාලට මේ වගේ රූප 5ක් දැක්වෙනවා. පළවෙනි රූපය මේ ආකාරයෙන් විකර්ණය කරාම ඔයාලට පේනවා මෙතන ත්‍රිකෝණ දෙකක් තියෙනවා කියලා. ඒ කියන්නේ සම්පූර්ණ ත්‍රිකෝණ ගණන 2යි. නමුත් අනිත් විකර්ණයත් මේ ආකාරයට යා කරාම 1 2 3 4 ලෙස ත්‍රිකෝණ 4කුත්, ACB ලෙස සහ ACD ලෙස ත්‍රිකෝණ 2කුත්, ABD සහ CBD ලෙස ත්‍රිකෝණ 2කුත් දක්නට ලැබෙනවා. ඉතින් ඔයාලට පේනවා සම්පූර්ණයෙන් මේ රූපයේ 4 ධන 2 ධන 2 ත්‍රිකෝණ 8ක් ඇති බව. මේක මේ රටාව අපිට මෙහෙම ගන්නත් පුළුවන්. 1 2 3 4. මෙහි ඇතුළත කුඩා ත්‍රිකෝණ 4ක් තියෙනවා. අපි මේක දෙකෙන් වැඩි කරාම 8යි. මේක තමයි කෙටි ක්‍රමය. අපි මේක වඩාත් පැහැදිලි කරගන්න ඊළඟ රූපේ බලමු. මේ රූපේ අපි කලින් වගේම අංකණය කරගමු. 1 2 3 4 5 6. එතන කුඩා ත්‍රිකෝණ 6යි. 6 වැඩි කිරීම 2 12යි. මේකේ සම්පූර්ණ ත්‍රිකෝණ ගණන 12යි. අපි ඊළඟ රූපයත් ඒ විදිහටම කරමු. 1 2 3 4 5 6 7 8. ඉතින් 8 වැඩි කිරීම 2 16යි. මේ රූපයේ සම්පූර්ණ ත්‍රිකෝණ ගණන 16ක් කියලා අපිට ඒ නිසා කියන්න පුළුවන්. ඊළඟ රූපය විභාග මාදිලියේ ප්‍රශ්නයක් තමයි මේ දක්වලා තියෙන්නේ. ඉතින් ඔයාලා මේ වගේ ප්‍රශ්නයක් ආවහම මුලින්ම මං කලින් කියලා දීපු සරල ගැටලු විසඳපු ආකාරය ගැන පොඩ්ඩක් හිතන්න. ඒ විදිහට බැලුවොත් ඔයාලට පේනවා ABCD ලෙසත් PQRS ලෙසත් සමචතුරස්‍ර දෙකක් මේ රූපය ඇතුලේ තියෙනවා. ඉතින් අපි ABCD කියන රූපයට අංකණය කරමු. 1 2 3 4 5 6 7 8 ලෙස. 8 වැඩි කිරීම 2 16. ඊට පස්සේ PQRS කියන රූපයත් අංකණය කරගමු. 1 2 3 4 5 6 7 8. 8 වැඩි කිරීම 2 16. ඉතින් මේ රූප දෙකේම 16 බැගින් ත්‍රිකෝණ තියෙනවා. ඉතින් අපි 16 ධන 16 පිළිතුර සම්පූර්ණ රූපේ ත්‍රිකෝණ ගණන 32ක් කියලා අපිට ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ත්‍රිකෝණ ගණන් කිරීමේ මේ කෙටි ක්‍රමය ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඊළඟ IQ වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙනවා විභාග වලට එන ඊටම සංකීර්ණ ගැටලු මේ ඇසුරින් කියලා දෙන්න. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක හොඳට බලලා හොඳට ප්‍රැක්ටිස් කරගන්න. ඊළඟ වීඩියෝ එකේදී ඒව ගොඩක් ඔයාලට වැදගත් වෙයි. මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අපිට thumbs up එකක් දාන්න. ඒ වගේම අපේ වීඩියෝ එක share කරලා දැනුම බෙදා ගන්න. ඒ වගේම මේ පාඩමේ මොනවා හරි ගැටලු සහගත තැනක් තියෙනවා නම් comment section එකට comment එකක් දාන්න. මේ වගේ වීඩියෝස් දාපු සැනින්ම ඔයාලගේ ෆෝන් එකට notification එකක් ගෙන්න ගන්න. අපිව subscribe කරලා bell icon එකත් click කරන්න. එහෙනම් අදට අපි සමු ගන්නවා මේ SL Exam Pro Easy IQ Tricks.